ආයිබෝවන් අදත් මම ඔන්න ඔයාලත් එක්ක එකතු වෙන්නේ රසවත් රෙසිපි එකක් එක්ක. ඒ තමයි ඉතුරුපත් වලින් ගුණයෙන් පිරි එළවලු දාලා හදන ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්න තමයි අද එකතු වෙන්නේ. අපි කෑමක් හදනකොට විශේෂයෙන් ඒකේ ගුණාත්මක භාවය ගැන අපි හිතන්න ඕන. ඉතින් මම මේ බත් එකට එකතු කරගන්නේ ගොඩාක් ගුණයෙන් ඉහළ එළවලු තමයි. ගෙදර හීල් බත් ඉතුරුන වෙලාවට ඉතින් මේ වගේ එළවලු ටිකක් දාලා මේ විදිහට බත් එකක් හදා ගන්න පුළුවන් නම් ඒකත් හොඳ කෑම වේලක් වෙයි ගෙදර අයට. ආරාධනා කරනවා දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා. කොහොමද මේ රස බත් එක හදාගන්නේ කියලා බලන්න අපි වීඩියෝ එකට යන්න. මෙන්න මේ දේවල් ටික තමයි මම අපේ රස බත් එක හදාගන්න අරන් තියෙන්නේ. ඉතුරු බත් වලින් බත් පිඟානක් අරගෙන තියෙනවා. ඒ වගේම කටු නැති කුකුල් මස් මෙන්න මේ විදිහට පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. ඒත් එක්කම ලුණු ගෙඩියක් පොඩියට කපාගෙන තියෙනවා. එළවලු බ්‍රොකොලි මම මේ විදිහට පොඩි කෑලි වලට කපලා සෝදලා අරන් තියෙනවා. කැරට් උත් ඒ වගේම පොඩි කෑලි වලට. සැලරි ඒ වගේ සුකිනි හැමදේම පොඩියට කපලා තියෙනවා. මේ තියෙන ග්‍රීන් පීස් වල කරල් මම පොඩියට කපලා. ඒත් එක්කම මේ තියෙන්නේ ඇල්ෆල්ෆා පැල බිත්තර දෙකක් අරන් තියෙනවා. ඒත් එක්කම ජින්ජර් ගාර්ලික් පේස්ට් ඕන වෙනවා. සෝයා සෝස්, ලුණු, ගම්මිරිස්. ඔන්න ඔය ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ තමයි ග්‍රීන් පීස්. මම මේවා තමයි ওই පොඩියට කපලා අරන් තියෙන්නේ. මෙතෙන්දී ඔයාලට කැමති එළවලු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඉස්සෙල්ලාම අපි කපාගත්තු චිකන් ටිකට මේ විදිහට ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම ගම්මිරිස් කුඩුත් මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලගේ රසය අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ජින්ජර් ගාර්ලික් පේස්ට් ටිකක් මේ විදිහට එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ බිත්තර දෙකටත් ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒකටත් ගම්මිරිස් කුඩු ටිකක් මේ විදිහට දාගන්න. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ පෑන් එක ලිපේ තියාගෙන ඔලිව් තෙල් මේස හැන්දක් විතර මම මේ විදිහට එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙනකොට මේ විදිහට පෑන් එක ටිකක් කරකවන්න හැමතැනටම තෙල් ටික යන විදිහට. ඊට පස්සේ හදාගත්තු බිත්තර මිශ්‍රණය එකතු කරගන්න. ඒකත් මේ විදිහට හැමින් කලවම් කරගන්න. මෙන්න මේ විදිහට පොඩි කෑලි වෙන විදිහට බිත්තර ටික බැද ගන්න. ඒකත් පැත්තකින් මේ විදිහට ප්ලේට් එකකට දාගෙන ඒ පෑන් එකම ලිපේ තියාගෙන තවත් තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්න. අපි මේ මස් ටික ගැඹුරු තෙලේ බදින්නේ නැති නිසා මේ විදිහට තෙල් පොඩ්ඩක් තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ අපි ලුණු ගම්මිරිස් එකතු කරපු මස් ටික මේ විදිහට පෑන් එකට එකතු කරගන්න. මේ මස් ටික අපි හොඳින් බැද ගන්න ඕන. මේ විදිහට කලවම් කරගන්න. පොඩියට කැපපු නිසා ඉක්මනටම බැද ගන්න පුළුවන් අපිට. හොඳින් කලවම් කරගන්න. මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකොට මේ වගේ රන්වන් පාට වෙන්න ඕන ඔක්කොම ටික. දැන් අපේ චිකන් ටික හොඳට බැදිලා තියෙන්නේ. මෙන්න මේ විදිහට රන්වන් පාට වුණාට පස්සේ අපේ කපාගත්තු ලුණු ටික එකතු කරගන්න. ඒත් එක්කම කපාගත්තු කැරට් ටික, සැලරි ටික, ග්‍රීන් පීස් ටික, සුකිනි, බ්‍රොකොලි මේ ඔක්කොම එකතු කරලා ආයෙත් කලවම් කරගන්න. ඊට පස්සේ සෝයා සෝස් එකතු කරගන්න. රසය අනුව ලුණු එකතු කරගන්න. ලුණු එකතු කරනකොටත් පරිස්සමින්. මොකද අපි මස් වලට ලුණු එකතු කරපු නිසා. ගම්මිරිසුත් එකතු කරගන්න. සැර වැඩියෙන් ඕනේ නම් ගම්මිරිස් ටිකක් වැඩිපුර එකතු කරගන්න.
හොඳින් කලවම් කරලා ලිඩ් එකෙන් වහලා මේක ටිකක් තැම්බෙන්න හරින්න. විනාඩි කිහිපයකින් ඇරලා බලන්න අපේ එළවලු ටික දැන් තැම්බිලා තියෙන්නේ ටික. හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ අපි අරගත්තු ඇල්ෆල්ෆා පැල ටික මේ විදිහට උඩින් එකතු කරගන්න. ඒක අන්තිමටම එකතු කරන්නේ මොකද ඒක ටක් ගාලා තැම්බෙන නිසා. ඊට පස්සේ අපේ ඉතුරු බත් ටිකත් මේ විදිහට උඩින් එකතු කරගන්න. මේ පැල හරිම ගුණාත්මකයි. ඒකයි මම එකතු කරගන්නේ. ඔයාලට මේ පැල නැත්නම් ඒක අත්‍යවශ්‍යම නෑ. ඊට පස්සේ අපි බෙදගත්තු බිත්තර ටිකක් මේ විදිහට උඩින් එකතු කරගන්න. දැන් මේ සියල්ල හොඳින් කලවම් කරගන්න. මේ මම එකතු කරගෙන තියෙන එළවලු ගොඩාක්ම ගුණාත්මක එළවලු තමයි. අපි මේ වෙලාවේ ගොඩක් ගුණ දේවල් තමයි කන්න ඕන. ඔයාලගේ බත් එකට ඔයාලා කැමති එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. පොඩ්ඩක් කාලා බලන්න ලුණු ගම්මිරිස් ඇතිද කියලා. ලුණු ටිකක් මදි වගේ මම තවත් ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම ගම්මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. මම ටිකක් සැරට කැමතියි. ඔයාලගේ කැමැත්ත අනුව ගම්මිරිස් එකතු කරගන්න. ආයෙත් හොඳින් කලවම් කරගන්න මේ සියල්ල කලවම් වෙන විදිහට. දැන් අපේ බත් එක හරිම සුවඳයි, හරිම රසයි. ඉතින් ඔයාලත් මේ වගේ බත් එකක් හදලා බලන්න. ඉතුරු වෙන බත් විසි කරන්නේ නැතුව අපිට ඒකෙනෙත් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මේ වගේ බත් එකක් හදා ගන්නවා නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වේවි කියලා. හැමදාම වගේ පුංචි මතක් කිරීමක් කරනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් විතරක් channel එකට subscribe වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මේ ළඟින්ම තියෙන bell icon එකත් click කරලාම තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාට notification දෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මගේ වීඩියෝස් වලට කැමති නම් යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකක් දාලා like එකකුත් දාන්න. තවත් වටිනා රසවත් වීඩියෝ එකක් අරන් එන බලාපොරොත්තු වෙමින් මම ගිහිල්ලා එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. හැම දිනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන මම නිලු.